වට වෙනවා. පොදු සතුරාට එරෙහිව සමගියෙන් යුතුව කටයුතු කරනවා. ඒක මෙහෙවන්නේ සරදිය. ඔහු මේ 48 කැරල්ල වගේ දවස් කීපයක නෙමෙයි. ඔහු දිගටම දන්න පමණට කැරලි ගහන මිනිහෙක් කැරිට මම දකින්නේ. ඔහු මාව නැල්ලේ රේල් පාරවල මේ රේල් පාර මේ හදන්න පටන් ගත්ත කාලේ බෝකුව වෙඩි දාලා බුදුරවන. ගරිල්ලා සටන් කරුවේ. ගරිල්ලා සටන් කරුවේ. මෙන්න මේ වගේ දේ ඊළඟට අරක්කු තැබෑරුම් පටන් ගන්න කාලේ මේ උඩරට විනාශ කරන්න ජනතාව අර මාව නැල්ලේ අර නායක අරක්කු තැබෑරුම කඩන්නේ යයි සරදිය. මේවට විරෝධය. මේ කාලේ දුම්පානය පුරුදු කරන කාලේ හරක් මස් කෑම පුරුදු කරන කාලේ මේවට එරෙහිව දන්න ඔයඳක මහත්තයා මම හිතන්නේ ඇත්ත වශයෙන්ම දැන් මෙයාගේ මේ චරිතයේ තව දැන් ඒ කියන ඔය පසුකාලීනේ ඔය එන අධිරාජ්‍ය විරෝධී සටනට ගැමි නායකත්වයේ දීමට එයාට යම් කිසි විදිහේ පසුබිමක් ඇති කරනුන් ලැබුවා මේ පාලනීය විසින්ම ඒ කියන්නේ දැන් මෙයාගේ චරිතය ගැන සඳහන් වෙනකොට කියනවා ගමේ පන්සලේ පාසලේදී ඇති වුණ යම් කිසි අර්බුදකාරී තත්වයක් අතතේ ගමේ ප්‍රභූවරයෙක්ගේ දරුවෙකුට එයාගේම පන්තියේ ඉන්න සාමාන්‍ය ස්කෝලවල සිදු වෙන දෙයක් නේ විධානගේ පුතා ගුටි ගහ ගැනීමේදී එයාට ගැහුව ඒ වේගයේ හේතු කොටගෙන මෙයා ගමෙන් පලා යනවා දැන් ගමෙන් පලා යන සරදියෙල්ට අන්තිමට ගිහිලා කොළඹ නගරයේ තමයි නවතින්න වෙන්නේ සිදාදීයේ දැන් ඒක එයාට අමුත්තක් නෙවෙයි මොකද පියාගේ ගම් ප්‍රදේශය නිසා මුහුදු කරේ නිසා මෙයාගේ හිතයට මෙයාගේ අහු වෙනවා වැරදි සමාජයකට ඒ සමාජයේ අන්තිමට මෙයා මේ හමුදා සොල්දාදුවන්ගේ යම්කිසි කඳවුරකට පවා වැදට අහු වෙනවා ඉතින්දී යාට සිද්ධ වෙන අසාධාරණයන් වලට එයා ඔරොත්තු දෙන විදියට කටයුතු කළා එයා එතෙන්දී ආයුධ භාවිතය පිළිබඳ පුහුණුවකුත් ලබනවා එතෙන්දී යාට පේනවා මේ ඉන්න සුදු ජාතිකයන් අපිව විනාශ කිරීමට තමයි මේ හැම දෙයක්ම කරන්නේ ඒක නිසා අපි මොන් විනාශ නොකළොත් අපට පැවතුමක් නැහැ මේක මේ පුංචි තරුණ ශරීරයේ ගැර ජව වේගයේ එන කාලයේදී මෙයාගේ හිත තුළට වදිනවා ඒ නිසානේ ආයුධත් තරම් පනිනවා ආයුධත් තරම් පනින්නේ ඒක ඉතින් වටිනවා සකංකාමී මානසික ගැටය ඊය හිල්ල ගමට එනකොට තමයි අර සරදියෙල් එක්ක ගමේ අර කිව්ව විදිහේ කිසිම ಜಾති ભેදයක් කරවම එක කිසි ભેදයක් නැතුව ඒ තරුණයෝ ටික මොන් එක එකතු මොහුව හැමගේ එකතු වෙලා සටන් කරන්න පටන් ගත්තා අන්න ඉතින්ද තමයි එයා ඒ තරුණයන්ට පව ගමේ තරුණයන්ට නායකත්වය දෙනවා කියලා කියන්නේ ආයුධයක් පෙන්නලා වරෙන් මායික කියන එක නෙමෙයි එයා අපිට පේන තාට එයා මේ මිනිසුන්ට මානසිකව දෙනවා යම් කිසි විදිහේ දැනුමක් මේ අධිරාජ්‍යවාදීන් මේ කරන්නේ අපිට මේක අර සේනායක මහත්මයා කිව්ව විදිහේ අර දකුණු ඉන්දීය කම්කරු සෙනඟ මෙහාට ගෙනල්ලා මේ වතු අධිකාරියක් පිහිටවීම තුලින් අපේ ගම්බිම් වලින් අපි අයින් කරනවා අපේ ගොවිතැනට නිසි සැලකිල්ලක් නැති තත්ත්වයක් ඇති කරනවා අපි අපේ උපන්බිමේ වහලුම් බවට පත් වෙනවා කියන හැඟීම මේ අයට දෙනු ලබනවා ඒ නිසා තමයි මේ තරුණ පරම්පරාව එක්තරා විදිහක ඔය අර කිව්ව විදිහට ගරිල්ලා සටන් ක්‍රමයකට මේ රටට හුරු පුරුදු විදිහට සූදානම් වෙලා ඕන් ඊළඟට කරන්නේ මේ කියන අධිරාජ්‍යවාදී ඒජන්තල සංකේත වශයෙන් සැලකෙන වතු අධිකාරීන් ගමේ ප්‍රධානීන් ධනපතියන් කියන අය ඔවුන්ගේ බඩමුට්ටු ගෙනියන කරත්ත උඩට වේවා පහළට වේවා මේවා කොල්ලා කරනවා වතු මුලාදෑනින්ගේ බංගලා ගිහිලා සුද්ධ කරනවා මේ ඔක්කොම කරලා ඒ අරගෙන සරදීල කොහෙවත් මහා මන්දිර හැදුවේ නැහැ ඒවා ගල් ගුහාවලවත් එකතු කරලා තිබුවේ නැහැ ඒ සියල්ලම අර තමා එක්ක දුක් විඳින සාමාන්‍ය ජනතාව එයා සිංහලද මුස්ලිම්ද කියලා බැලුවේ නැහැ ඒ හැම කෙනෙකුටම මෙයාගේ මේ කටයුතු වල ප්‍රතිඵල ලැබෙනවා ඒ කියන්නේ මෙයා අර අයගෙන් අරගෙන මෙයා ඒ අයගේ තත්ත්වයට ඉන්න හැදුවා නෙවෙයි සාමාන්‍ය ජනතාවට ඇවිද අන්න එකයි කියන්නේ මේ වීරත්වයේ කියන එක අපි මේ වැරදි වැඩ කරන එක වීරත්වයක ලක්ෂණයක් කියන එක නෙවෙයි වැරදි වැඩක් උනත් කරන්න සිද්ධ වෙනවා නිවැරදි අරමුණක් කරා යන්න අන්න එතෙන්දී මෙයා කරන දේ
අන්තිම ඵලය අරමුණ මොකද්ද කියලා බැලුවොත් මං හිතනවා වර්තමානයේ ඉන්න අය තේරුම් ගත යුතුදී තමයි බොහොම ඉහෙලින් වැජබෙන නමුත් ඇතුලේ ඔක්කොම කුණු ගඳ ගන්න තත්වයේ ඉන්න රටේ ජනතාව සූරාගෙන කමින් තමා ලොකු මහත් වෙන එකනේ සරදී තරුණ වයසේදීම බොහොම ආදර්ශමත් විදියට කටයුතු කරලා තියෙන්නේ තියන අයගෙන් අරගෙන නැති අයට දීලා තමා හම්බ කරගත්ත දෙයක් නෑ මෙන්න මේ කියන අධිරාජ්‍ය විරෝධී තත්වය ඔහු තුලින් ගමට එනකොට අමතක කරන්න බෑ ඔය කියන උඩරට ප්‍රදේශයේ දෙවනි නිදහස් සටනක් පටන් ගන්න ගුංගාලේ ගොඩ බණ්ඩලා පුරන් අප්පුල මාතලේ මුල් කොටගෙන කුරුණෑගල දඹුල්ලොය ප්‍රදේශයේ දැන් මේ සටන පටන් දැන් මෙයාට සටනට යන අවස්ථාව නොලැබුණාට එයා මෙහි ඉඳන් ඒ සටන මෙහෙවනවා ඒ නිසා තමයි සුදු පාලකයෝ සරදීල් පිළිබඳ ඉතා දැඩි විදියට බොහොම බරපතල තර්ජනයක් විදියට සලකලා ඔහු කොළුවෙක් බව තරුණයෙක් බව නොසලකා මහා දානරිකෙක් විදියට හංවඩු ගහලා ඔය විදියට කටයුතු කරන්න පටන් ගත්තා සේනානායක මහත්මයා සර්දියල් චරිතයේ රූපවාහිනී නිර්මාණයක් බවට පත් කිරීම තරමක් අභියෝගාත්මක වැඩක්. අපි දන්නවා ෂර්වුඩ් වනාන්තරයේ රොබින් හුඩ්ගේ කතාව. රොබින් හුඩ් කතාව තුළ මේ ත්‍රාසජනක සිදුවීම් රැසක් තියෙනවා. සර්දියල් චරිතය තුළත් බොහොම සංකීර්ණ චරිතයක් අපේ ප්‍රේක්ෂකයන්ට අරගෙන ඒමේ අභියෝගය පැවරනවා කතාවක් රචනා කිරීමේදී. අර හාමුදුරුවන්ගෙන් හෙන රාජ තෛලයේ සොරකම් කිරීම. මම හිතන සර්දියල්ගේ ගැටවර වියේදී කරපු ගැටවරකමක් කොළුකමක්. මන්ද ඒ එවැනි සිදුවීම් ගහන චරිතයක් තමයි සර්දියල් චරිතය. මේවා රූපවාහිනී නිර්මාණයක් පත්කිරීමේ අභියෝගයේ ඔබ බාරගත්තේ මොකක්ද? ඇත්තටම ෂර්වුඩ් වනාන්තරයේ රොබින් හුඩ්ට සරදියල් සමාන කිරීම කළේ ඉංග්‍රීසි ජාතිකයෝ ඒ කාලේ හිටිය ලේඛකයෝ. මොකද ඔවුන් දැනගෙන හිටිය පුජ්‍යලයා රොබින් හුඩ්. නමුත් රොබින් හුඩ්ට වඩා ඉතාමත්ම වඩා වටිනා උදාර ලක්ෂණ රාශියක් සරදියල්ගේ තියෙනවා. මම පහරන්නේ බවට පත් කරත් ඉංග්‍රීසියෙන්. ඔව්. ඊළඟට දැන් ෂර්වුඩ් වනාන්තරයේ රොබින් හුඩ් මේ කලේ ඒ හරි ඒ ප්‍රදේශයේ ඉන්න අයගේ අයබදු අරගෙන මේ තමන් භුක්ති විඳීම බොහෝ දුරට ඒ ඊළඟට හෙන්රි රජුරෝ මෙයාව අල්ලන්න බැරි නිසා ඒක ඕන එකක් කරගන්න කියලා නම් අතහැරලා දැම්මා මේ ඒක පුංචි රාජ්‍යයක් වයි කරගෙන යන්න කියලා. සරදියල් ඊට වඩා මේ බොහොම වටිනාකම් තියෙන පුජ්‍යලේ. සරදියල් කුඩා කාලේ ඉතාම දක්ෂ ශිෂ්‍යයෙක්. නම්පොත මගුල් ලකුණේ පාඩම් කර ගැනීම ඉඳලා ඉතාමත්ම දක්ෂ ශිෂ්‍යයෙක්. හරියට මේ අඟුලිමාල නරක් කලා වාගේ මිත්‍රයන් විසින් සරදියල් අර විදානෙලාගේ කෝරලාලගේ ළමයි විසින් නරක් ওই තත්ත්වයට පත් කරපු පුජ්‍යලේ. අඟුලිමාලුනේ අහිංසකනේ. අහිංසක. වයසෙදිම ඔහුට තිබුණ පුදුම ආත්ම ශක්තියක් බැමිණියවත්තේ රටේ මහත්තයා මෙයාව අල්ලලා හිටන් දඬු කඩේ ගැහුවාම සාමාන්‍යයෙන් ඉතිහාසයේ සඳහන් වෙන ඉතාම කලාතුරකින් අවසර තමයි මේ මහා දැවැන්ත දඬු කඩ කඩලා දාලා පැනලා ගියා මේ කොළුවා. ඒ වගේ මේ පිපිරෙව්වේ ඒ පාලන ක්‍රමය ඒ නිලධාරි පැලැන්තියේ පිපිරෙව්වේ දනුකඳ පිපිරෙව්වයි කියන එකේ හිරේ දැම්මහම හිරේ කඩාගෙන එනවා. අල්ලගෙන යනකොට කීප වතාවක් පාවිච්චි කරනවා පොලිසිය පාවිච්චි කරන්න ඕන දේ පොලිසියට මත්පැන් පොලා මේ පැනලා යන අවස්ථා තියෙනවා. ඇත්ත වශයෙන්ම කිව්වොත් දැන් නුවර ඉඳන් අල්ලගෙන කොළඹ ගේනකොට මම හිතන්නේ 3-4 සැරයක්ගේ ජීවිතේ තියෙනවා. කවදාවත් කොළඹින් නම් බුන්නේ නැහැ. මෙයා හැම විටම අතර මගදී වැඩිමුණු නිච්චම හරියට ඇවිදින්න පැනලා යනවා. මෙයා පැනලා යනවා. ඕවා මේ මෙයා කලේ නැහැ රොබින් හුඩ් කලේ නැහැ.